Hi guys. අද ටිකක් විශේෂ තැනකට මම ඇවිල්ලා ඉන්නේ. මෙච්චර කල් ඔයාලා දැක්කේ මගේ ඩුබායි වල තියෙන වීඩියෝස්. මම ලංකාවට ඇවිල්ලා ඉන්නේ වැකේෂන් එකට ආවා. ලංකාවට ඇවිල්ලාත් මම වීඩියෝ කීපයක්ම කරන්න බලාපොරොත්තු වෙනවා. අද පළවෙනි වීඩියෝ එක කරන්න කියලා මම ආවේ. ලස්සන පැත්තක් කොළඹ ටිකක් කිට්ටු ඒ කියන්නේ කොළඹ ඉඳලා කිලෝමීටර් 40ක් විතර එනකොට තියෙන ලස්සන නිවාඩු එකකට මම අද ආවා. සනුෂි කියලා. මේ ආවට තියෙනවා ලස්සන තැන් ගොඩක් බලන්න යන්න. මම ඒවත් බලන්න යන්න හිතාගෙන ඉන්නවා. මේ ළඟ තියෙනවා අත්තනගල්ල රජමහා විහාරය. ඒකත් ගොඩක් පෞරාණික වශයෙන් ටිකක් වැදගත් තැනක් ලංකාවේ. ඒක තමයි ලස්සන ඇල්ලක් තියෙනවා මේ ළඟ. උඩුව කැල්ල කියලා. මම එතෙන්ටත් යන්න හිතාගෙන ඉන්නවා. ඊට පස්සේ මම අනිත් දේවල් වලට ඊළඟ වීඩියෝ එකෙන් බලමු. ඉස්සෙල්ලා ගිහලා හොටෙල් එක බලමු. අපි යමු මචං. සනුෂි හොටෙල් එක තියෙන්නේ ගම්පහ දිස්ත්‍රික්කයේ. ඒ කියන්නේ ඔයාලා දන්නවා ඇති සීනා කෝරළේ කියලා කියන්නේ මෙහෙට. සීනා කෝරළේ පස්සේ ආලා අත්තනගල්ල පාරේ තමයි මේක තියෙන්නේ. එන්න පුළුවන් විදි කීපයක්ම තියෙනවා. කොළඹ නුවර පාරෙන් එනවා නම් පස්සේ ආලේ ඉඳලා අත්තනගල්ල පැත්තට කිලෝමීටර් 6ක් විතර එද්දී සනුෂි හොටෙල් එක ඔයාලට බලා ගන්න පුළුවන්. ඒවම තමයි කොළඹ නුවර පාරේ නිට්ටඹුවෙන් හැරලත් ඔයාලට සනුෂි හොටෙල් එකට එන්න පුළුවන්. අනිත් පැත්ත තමයි ඔයාලා රත්නපුර බලංගොඩ ඒ පැත්තේ ඉඳලා එනවා නම් රුවන්වැල්ලට ඇවිල්ලා එතනින් ඌරපොළ හරහා අත්තනගල්ලට ඇවිල්ලා ඔයාලට මේ හොටෙල් එකට එන්න පුළුවන්. විශේෂත්වය තියෙන්නේ මේකේ මේ පැත්තට ඔයාලා ආයෙනවා නම් ගොඩක් බලන්න දේවල් තියෙනවා මේවට. ලස්සන පොඩි පොඩි දියැලි ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේ තමයි ගොඩක් වැදගත් පූජනීය ස්ථාන කීපයක්ම තියෙනවා මේවට. එකක් තමයි මම කිව්වා වගේ අත්තනගල්ල. අනිත් එක තමයි වාරණ රජමහා විහාරය බලා ගන්න පුළුවන් ඔයාලට. ඒ වගේ තමයි පිළිකුත්තුව. මේ හැම දෙයක්ම ඔයාලට මෙතන ඉඳලා විනාඩි 15ක් 20ක් ඇතුළත ගිහිල්ලා බලන්න පුළුවන්. මේ පැත්තට එනවා නම් ට්‍රිප් එකක් දා ගන්නවා නම් ඔයාලා මේ හැම දෙයක්මත් පොඩ්ඩක් හොයලා බලලා දැනගෙන යන්න කොහොමද කියලා. එහෙම වුණොත් ඔයාලගේ ට්‍රිප් එක ගොඩක් ඔයාලට එන්ජොයි කරන්න පුළුවන් වෙයි. අතුල් ආපු ගමන් අපිට වෙල්කම් ඩ්‍රින්ක් එකක් හම්බුණා. සිරාක් වෙල්කම් ඩ්‍රින්ක් එකක්. ආපු ගමන් දකුණු පැත්තට ගියාම මෙතන පල්ලෙහා පූල් එකක් තියෙනවා. එතන එහා පැත්තේ තමයි රූම්ස් තියෙන්නේ. පොඩක් අපිට දැන් ටිකක් බඩගිනි. රූම් එක බලන්න ගියේ නෑ තාම. රූම් එක බලන්න පස්සේ යන් ඉස්සෙල්ලා අපි කැම ටිකක් කාලෙමු. ඕඩර් කරලා බලමු මොනවද තියෙන්නේ කියලා කාලා බලමු රස කොහොමද කියලා. හැමදාම ඔයාලට කියන්නම්. පොඩක් ඉන්න.
අපි ඔඩර් කරගත්ත සිංගප්පූරු නූඩල් එකක් පෝක් ස්ටර් ෆ්‍රයි පෝක් එකක් බීන්ස් එක කාලා බලමු ලුක් එක නම් හොඳයි කාලා බලමු කොහොම රස කියලා මේකේ මේක රෙස්ටොරන්ට් එකේ ලයිව් කිචන් ස්ටේෂන් එකක් තියෙන්නේ. මෙහලගා ගොඩක් ලොකු රේන්ජ් එක මෙනු එකක් තියෙනවා. ඒකේ තියෙනවා ඔයාලට ඉන්දියන් ෆුඩ්ස්, අරබික් ෆුඩ්ස්, එතකොට ඉටාලියන් ග්‍රිල් අයිටම්ස්, ශ්‍රී ලංකන් විදියට ඕනනම් එහෙම. ඒක නිසා ඔයාලට කෑම ගැන ගොඩක් ලොකු ප්‍රශ්නයක් වෙන එකක් නැහැ. ඔයාලට කැමති දෙයක් ආස විදියට පික් කරලා කන්න පුළුවන් මෙතන. සමහරක් විට ඔයාලට මෙලගේ මෙනු එකේ නැති දෙයක් නමුත් ඔයාලට කන්න ඕන කියලා ආසීතන දෙයක් තිබ්බොත් චෙෆ්ට කිව්වොත් මං හිතන්නේ ඔයාලට එහෙමත් හදා ගන්න පුළුවන් ඒ මෙතන. ඒ වගේම තමයි මෙයාලගේ තියෙනවා සීෆුඩ් තීම් නයිට් එකක්. එයාලගේ ගාව තියෙනවා ෆ්‍රෙෂ් සීෆුඩ්. ඔයාලා කැමති දෙයක් පික් කරලා දුන්නට පස්සේ ඔයාලට කැමති විදිහට චෙෆ්ට කියලා හදා ගන්න පුළුවන්. හැබැයි මේ තීම් නයිට් එක හැමදාම නැහැ. ඒක නිසා ඔයාලා තීම් නයිට් එකට ජොයින් වෙනවා නම් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ contact number එක දාලා තිනවා. කෝල් එකක් දීලා චෙක් කරලා බලලා එන්න. මගේ channel එකේ පළවෙනිම room review එක දෙන්න හදන්නේ මම ඊට කලින් room එකක් review කළා නැහැ. බලමු අපි මේ room එකේ මොනවද තියෙන්නේ කියලා. double bed එකක් තියෙනවා මෙතන. මෙතන තියෙනවා table lamp එකක් තියෙනවා අපිට. ඒ වගේම තමයි අපිට tea coffee හදා ගන්න kettle එකක් තියෙනවා. වතුර තියෙනවා මෙතන. බලමු tray එකේ අපිට තියෙනවා tea sugar හැමදාම තියෙනවා milk ඔක්කොම තියෙනවා. TV එකක් තියෙනවා මෙතන. ෆෝන් එක තියෙනවා අපිට ඕන රූම් සර්විස් එකට කතා කරලා ගන්න පුළුවන්. ඩ්‍රෙසින් ටේබල් එකක් තියෙනවා පොඩි එකක්. කියන මතන මෙතන මිනි බාර් එකක් තියෙනවා අපි අරලා බලමු. මේක empty අපිට ඕන දා රික්වෙස්ට් කරලා ගන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නෑ. රූම් සර්විස් කතා කරන්න අපිට හැමදාම ගන්න පුළුවන්. බලමු අපි කියලා බාත්රූම් එක කොහමද කියලා. මෙතන තියෙනවා කබඩ් එකක් තියෙනවා පොඩි. right අපි කියලා බලමු බාත්රූම් එක සිරා බාත්රූම් එකක් අපිට ඩ්‍රයර් එක තියෙනවා. ඩෙන්ටල් කිට් එක තියෙනවා. බ්‍රෂ්, shower gel, toothpaste, soap හැමදාම තියෙනවා. සිරා බාත්රූම් එකත් සිරා රූම් එකත් සිරා බලමු view එක මෙතන balcony එකක් තියෙනවා සිරා pool එක pool view එකට එළියට ගිහලා බලමු අපි සිරා රට කළුවරින්ද පොඩ්ඩක් ඔයාලට පේන එකක් නෑ එළිය මම උදේට පෙන්නන්නම් view එක කොහොමද කියලා සිරා මෙතන pool එක ළඟම තමයි room එක තියෙන්නේ පට්ට place එක මේක ඩබල් රූම් එකක් අපි ගත්තේ ෆුල් බෝඩ් මෙයාලගේ දැනට තියෙන ප්‍රයිස් එක 13,000ක් තමයි දෙන්නෙක්ට සමහරක් විට ප්‍රයිස් වෙනස් වෙන්න පුළුවන් ඒක නිසා මම contact details යට ඔක්කොම දාලා තියෙනවා description එකේ ඔයාලට මේ වීඩියෝ එකටත් බලා ගන්න පුළුවන් එන්න කලින් කොල් එකක් දෙන්න එතකොට යාලා rates මොන හරි වෙනස් වෙලා තියෙනවා කියයි මෙයාලගේ තියෙනවා special honeymoon packages තියෙනවා ඒකේ ගණන් හැමදාම මම description එකේ දාන්න contact details උත් දාන්න කතා කරලා බලන්න පුළුවන් ඔයාලට ලස්සන දැනක් සිරා කෑමත් හොඳයි ප්ලේස් එකත් හොඳයි ඔයාලට ලයිෆ් එක පොඩ්ඩක් එන්ජොයි කරන්න ෆ්‍රී වෙන්න මෙතන ඇවිල්ලා නිවාඩුවක් ගත කරන්න පුළුවන්
හෙට උදේට අනිත් ටික මම කියන්න කියන්නේ මම අර කියු තැන් වලට ඇල්ලට පන්සලට මම යන්න හිතාගෙන ඉන්නවා. ඒ වීඩියෝස් උත් මම ඔයාලට පෙන්නන්න. එහෙනම් අදට එච්චරයි. හෙට අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ගිහින් යන්න.